ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ පාන් පෙති 3කින් හදන්න පුළුවන් රසමරස අතුරුපසක්. පාන් පෙති 3කට කොකෝ පවුඩර් මේස හැඳි 3ක් එකතු කරලා මේ රසමරස පුඩිම හදන්න පුළුවන්. පුංචි වෙලාවකදී ඔයාලට හදන්න පුළුවන් දෙයක්. හරිම ලේසියෙන් බේක් කරන්න නැතිව ස්ටීම් කරන්න නැතිව ඔයාලට හදන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම මෙතන අරගෙන තියෙනවා පාන් පෙති 3ක්. පාන් පෙති ටික මෙන්න මේ වගේ වටේ අයින් කරලා පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. මම දැන් මේ පාන් ටික බ්ලෙන්ඩර් ජාර් එකට දා ගන්නවා. ඒකටම එකතු කරනවා කොකෝ පවුඩර් මේස හැඳි 3ක්. සීනි කෝප්ප භාගයක්, ඒ කියන්නේ ග්‍රෑම් වලින් නම් 100ක්. ජෙලටින් මේස හැඳි 2ක්. වැනිලා තේ හැන්දක්. ලුණු පින්ච් එකක්. ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි වලට ගන්න පුළුවන්. කෝප්ප 2යි කාලක්. දැන් අපිට පුළුවන් මේ ටික ඔක්කොම හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මම දැන් ලිපේ තියන්න පුළුවන් භාජනයකට අපේ මිශ්‍රණය එකතු කරනවා. ඊළඟට මේක ලිපේ තියලා හොඳට හැඳි ගාලා ජෙලටින් ටික තිය කර ගන්න ඕන. දැන් ඔයාලා මේ මිශ්‍රණය දිගටම හැඳි ගාලා මෙන්න මේ වගේ චුට්ටක් උකු කර ගන්න. ඔන්න දැන් අපේ මිශ්‍රණය උණු වෙන්න පටන් ගන්නවා. මේ පදමට ආවට පස්සේ ජෙලටින් ටික හොඳට දිය වෙලාද කියලා බලන්න. ජෙලටින් ටික දිය වෙලා නම් අපිට පුළුවන් ලිප් ඔෆ් කරගන්න. මම අද පුඩින් එක දාන්නේ අඟල් 8 බේකින් ට්‍රේ එකකට. මේකට ඔයාලට වීදුරු භාජනයක් උනත් ගන්න පුළුවන්. දැන් මුලින්ම මේ වගේ හොඳට තෙල් තවරන්න. දැන් අපි පුඩින් එක හොඳටම නිවෙන්න තියන්න. නිවුනට පස්සේ අපිට පුළුවන් ශීතකරණයට පැය කිහිපයකට දාලා හොඳට සෙට් කරලා ගන්න. ඔන්න දැන් අපේ පුඩින් එක හොඳටම සෙට් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් වටේ බුරුල් කරලා මේ වගේ එළියට ගන්න. පුඩින් එක තව ටිකක් ලස්සන කරගන්න අපිට පුළුවන් උඩින් කිතුල් පැණි, කැරමල්, මී පැණි ඔයාලා කැමති ඕනම දෙයක් එකතු කරන්න. මම දැන් ඔයාලට පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හරිම රසට ලස්සනට තියෙන පුඩින් එකක්. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් ඔයාලට හදාන්න පුළුවන්. පාන් පෙති 3ක් ගෙදර තියෙනවා නම් කොකෝ පවුඩර් මේස හැඳි 3ක් තියෙනවා නම් ලේසියෙන්ම හදන්න පුළුවන්. ගෙදරට අමුත්තන් එන වෙලාවට උනත් ඉක්මනටම හදලා සංග්‍රහ කරන්න පුළුවන් දෙයක්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.